දුවල පුතාලා අද මම ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ කැරට් රොටි හදන විදිය. මීට කලින් මම වට්ටක්ක රොටි හදන තාලේ කියලා දෙලා ඇති. ඕගොල්ලෝ බැලුවේ නැත්නම් වට්ටක්ක රොටි හදපු විදිය ඒ වීඩියෝ එකත් බලන්න. කැරට් රොටි හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා බලන්න. පාන් පිටි 500ක්, පොල් බෑයක පොල්, කැරට් 250 ග්‍රෑම්, වතුර ස්වල්පයක්, රසපදමට ලුණු, කෑලි මිරිස් ටිකක්, ගම් මිරිස් කුඩු ටිකක්, ආව මිරිස්, කරපොංචා, රතු ලුණු. මේවා තෙම්පරාදු කරන්න ඕනේ. තෙල් ටිකක්, පොල් තෙල් ටිකක් දාලා තෙම්පරාදු කරන්න ඕනේ. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. කැරට් රොටි හැදීම සඳහා මිශ්‍රණය හදා ගන්න හදන්නේ. අපි මුලින්ම පොල් එකතු කරනවා. ඊළඟට ලුණු එකතු කරනවා. රසපදමට ලුණු වෙන්න ඕනේ. මිරිස් කෑලි, ගම් මිරිස් කුඩු එකතු කරා. තෙම්පරාදු කරගත්ත රතු ලුණු, කරපොංචා, ආව මිරිස් එකතු කරනවා. අපි මේ සියල්ලම දැන් පොල් ටිකට අනා ගන්නවා. කැරට් දාන්න මේවා අනාගත්තයින් පසුව අපි දැන් පිටි එකතු කරගන්නවා. පිටිගුලි යනකොට වතුර වැඩි කරන්නේ නැතුව අනා ගන්න. වතුර පොඩ කහු කරලා. මේ මම අද තම්බාගත්ත කැරට් රොටි. ඕගොල්ලෝ මේව කාලා බලන්න. මෙහෙම හරි ගස්සගෙන කාලා බලලා කැරට් රොටි වල ඇති ගුණ දොස් මාහට කියන්න. අපි යලිත් මේ විදියට
කෑම වේලකින් දුවල පුතාලා යලි හමු වේ. දුවල පුතාලාට බුද්ධ සරණයි දෙවි පිහිට